අයිබෝවන් ඔයාලා දෙක තුලා ඉන්නේ අයේෂ් අකඩමි YouTube channel එකෙන් අරගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට මම අදත් ගෙනල්ලා තියෙනවා ඔන්න Bitcoin mining කරන්න පුළුවන් වෙබ්සයිට් එක. Bitcoin විතර නෙමෙයි ඔයගොල්ලන්ට coin වර්ග කීපයක්ම mine කරගන්න පුළුවන් site එක. ඉතින් මේ site එක risk එකක් ගන්න ඕනේ නැහැ. ඔයගොල්ලන්ට free mining වෙන site එක තමයි ගෙනල්ලා තියෙන්නේ. free mining site එකක්. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට පුළුවන් මේක free mining වෙන්න දාන්න. ඔයගොල්ලන්ට විනාඩි 3ක් 4ක් ඇයි මේ වීඩියෝ එක බලන්න. ඉතින් මේ වීඩියෝ එක බලලා ඔයගොල්ලන්ට පුළුවන් මේකේ මයිනින් වෙන්න දාන්න. මොකද මේ සයිට් එක ඇවිල්ලා දැනට දවස් 5ක වගේ පොඩි කාලයක් වෙන්නේ. ඉතින් ඒක නිසා තමයි ඔන්න සයිට් එක ගෙනාවේ. ඉතින් ඔයගොල්ලන්ට ඊට කලින් මතක් කරන්න ඕනේ මම මේකේ විඩ්‍රෝ එකක් දාලවත් එහෙම කළා නෙමෙයි වීඩියෝ එක ගේන්නේ. මේ සයිට් එක ඇවිල්ලා අලුත් නිසා මම මේ වීඩියෝ එක ගේන්නේ ඔයගොල්ලන්ට ඉක්මනට වැඩ පටන් ගන්න. මොකද මේක ෆ්‍රී earn කරන එකක් නිසා ඔයගොල්ලන්ට පුළුවන් මේකේ කාලය යොදවන්න නැතුව ඔයගොල්ලන්ගේ මහන්සිය වැය නොකර ෆ්‍රී මයිනින් එන්න දාලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ වැඩක් කරගන්න. ඉතින් ඒක නිසා අනික මේකේ ෆ්‍රී මයිනින් සයිට් එක නිසා ඉක්මනට ස්කෑම් වෙන්න තියෙන සයිට් මේවා. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට මම දවස් 5ක කාලයක් නිසා මෙන්න මේක daily in work දවස් 5යි. ඒ වගේම users ලා 1,50,202ක් ඉන්නවා. ඉන්වෙස්ට් කරලා තියෙනවා USDT 26755ක්. ඒ වගේම මේකේ විඩ්‍රෝල් අරන් තියෙනවා 6962ක් USDT. ඉතින් දවස් 5 ඇවිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මේ සයිට් එකේ ෆ්‍රී රෙජිස්ටර් වෙලා ෆ්‍රී වැඩ කරගෙන යන්න. ෆ්‍රී බෝනස් එකක් මේක දෙනවා USDT 3ක ප්‍රමාණයක්. ඉතින් යාළුවනේ අපි බලමු කොහොමද මේක account එකක් හදාගන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනවා get free USDT 3ක් කියලා මෙතන 3 USDT කියලා. මම මේක ක්ලික් කරගන්නවා මේ විදිහට එකපාරක්. ඊට පස්සේ යාළුවනේ මේ විදිහට පල්ලට එන්න ඔයගොල්ලන්ට තියෙන ඔයගොල්ලෝගේ user name එක ඒ වගේම valid email එකක් දෙන්න. වැඩ කරන email address එක මෙතෙන්ට දෙන්න. strong password එකක් enter your password කියන තැනට දෙන්න. confirm password එකටත් මේ උඩ දීපු password එකම දීලා ඔයගොල්ලන්ට පුළුවන් I am not robot tick එක දාගෙන මේ captcha එක fill කරගෙන register කියන button එක click කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ automatically ඔයගොල්ලෝගේ account එක log වුණ නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන තියෙන login button එක click කරලා මේ විදිහට ඔයගොල්ලෝගේ user name එක හරි email password දීලා මෙන්න මේ විදිහට I am not robot tick එක දාගෙන login කියන බටන් එක ක්ලික් කරගන්න. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපේ account එක. ඕගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට තමයි අපිට account එක දීලා තින්නේ. ඕගොල්ලන්ට පේනවා මෙතන SHA කියලා තියෙනවා. තව option 3ක් තියෙනවා. මේ option 3ෙන් අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ පළවෙනියට තියෙන SHA කියන එක විතරයි. මෙන්න මේ SHA කියන එකේ ඕගොල්ලන්ට cash power දීලා තියෙනවා 1200ක ප්‍රමාණය. අර USDT 3ට හරියන්න මෙන්න මෙතන කියලා තියෙනවා cash power 1200ක ප්‍රමාණයක් දීලා තියෙනවා. මෙතන 100%ක් in stock කියලා තියෙනවා. මෙන්න මේවා ක්ලික් කරලා බලුවොත් ඔයගොල්ලන්ට මේවා cash power නැහැ. මේවා තියෙන්නේ ඔයගොල්ලන්ට buy කරන්න. ඉතින් buy කරන්න යන්න එපා. risk එකක් ගන්න එපා. risk එකක් ගන්න පුළුවන් කෙනෙක්ට මේක buy කරන්න පුළුවන්. මොකද තාම දවස් 5ක වගේ පොඩි කාලයක් ඇවිල්ලා මේ site එක. ඉතින් මම නම් කියන්නේ ඔයගොල්ලන්ට බැරි risk එකක් ගන්න බැරි කෙනෙක් අනිවාර්යෙන් free වැඩ කරගෙන යන්න. ඔයගොල්ලන්ට මේක mining වෙන්න දාලා ඔයගොල්ලන්ගේ වැඩක් කරගන්නයි තියෙන්නේ. ඉතින් මේක scam වුණත් ඔයගොල්ලන්ට පාඩුවක් නැහැ. අනික මේක ඔයගොල්ලන්ට ඉක්මනට ගෙවීම් කටයුතු කරන්න. මොකද මේක දවස් 5ක වගේ පොඩි කාලයක් නිසා ඔයගොල්ලන්ට පුළුවන් ඉක්මනට වැඩ පටන් ගන්න. ස්කෑම් වෙන්න ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට වීඩ්‍රෝ එකක් දාගන්න හැකියාවක් තියෙන මට්ටමේ තියෙන සයිට් එක. ඉතින් ඔයගොල්ලන්ට අපි බලමු කොහොමද මේකේ වීඩ්‍රෝ මේ සයිට් එකේ මයිනින් වෙන්න දාන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනවා Bitcoin තියෙනවා අපිට මේ SHA කියන ෆ්‍රී දුන්න එකේ Bitcoin තියෙනවා. Bitcoin Cash, Dash Coin, Tron Coin තියෙනවා. ඉතින් coin වර්ග 4ක්. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට තියෙන මෙන්න මේ ඉරි කෑල්ල මේ විදිහට ඇදගෙන ඇවිල්ලා මෙන්න මේ විදිහට දාන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන මයිනින් වෙන බලා ගන්න පුළුවන්. ඉතින් Bitcoin නිසා සාමාන්‍යයෙන් පොඩි වෙලාවක් යනවා මයිනින් වෙන. ඔයගොල්ලන්ට පුළුවන් ඒ වගේම මේක 100%ක් දාන්න තු ඔයගොල්ලන්ට තව coin දෙක මේ coin හතරක් මයිනින් වෙන්න දාගන්න හැකියාවක් තියෙනවා. මොකද මෙන්න මේක ඔයගොල්ලන්ට මෙන්න මේ 119ක් තියලා මේක 100ට මෙන්න මේ 39 ගානක් තියලා මෙන්න මේක මේ ගානට තියලා ඔයගොල්ලන්ට මේක ගානට බැලන්ස් කරගන්න පුළුවන්. මේ 100 හරියටම 25 ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතෙන්ට 100ට 25 ඔයගොල්ලන්ට පුළුවන් මේ හැම එකටම earn වෙන්න දාගන්න 125ක් එක coin එකකට 125ක් මෙන්න මෙතනින් 100%න් 125 යන්න ඔයගොල්ලන්ට. එතකොට ඔයගොල්ලන්ට හතරක් mining කරගන්න පුළුවන්. ඉතින් ඊට වඩා ඔයගොල්ලන්ට ලේසි එක coin එකක් mining වෙන්න දාගන්න එක. ඉතින් මම මෙතන දාන්න තිබ්බා Tron coin දාලා තිබ්බා. මෙතන දැන් මම දාලා තියෙන Bitcoin. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට මේක මෙතනින් මම කියා දෙන්නම් කොහොමද මේක ඉස්සල්ලාම ඔයගොල්ලෝ මේක USDT වලට කන්වර්ට් කරගන්න ඕනි, එක්ස්චේන්ජ් කරගන්න ඕනි. ඔයගොල්ලන්ට මේක withdrawal එක ගන්න පුළුවන්. මෙතන USDT වලට කන්වර්ට් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට නැත්තම් withdrawal එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන්
මේකේ තියෙන coin එකෙන් ගන්න. ඉතින් USDT වලට convert කරලත් පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේකේ referral income එක එහෙම කියලා. ඉතින් මම මේ ඉරි කැල තුන ක්ලික් කරගන්නවා මේ විදිහට. ඔයගොල්ලන්ට පේනවා මෙතන main එතකොට mining plan එක තියෙනවා. මෙන්න මෙතන partners කියලා තියෙනවා. partners කියන එක දානවා මම මේ විදිහට. ඉතින් මේ තියෙන්නේ ඔයගොල්ලොන්ගේ referral link එක. මේ link එක ඔයගොල්ලන්ට share කරන්න හැකියාවක් තියෙනවා ඕනම social media network එකක. ඉතින් මේකේ profit එක ගැන සඳහන් වෙලා නැහැ. ඔයගොල්ලන්ට පුළුවන් මේකෙන් සාමාන්‍ය පොඩි profit එකක් ගන්න. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට මේකේ cash flow buy කරන්න පුළුවන්. ඉතින් මේක ඔයගොල්ලෝ බලන්න ගිහලා වීඩියෝ එක දික් කරන්න ඕනේ නැහැ. ඉතින් මේක buy කරනවා නම් buy කරන්න පුළුවන් risk එකක් අරගෙන. නැත්තම් මේ විදිහට free plan එකේ වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේකේ withdrawal එකක් දාන්නේ කියලා. මම මේ mining කියන එකට යනවා මේ විදිහට. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට මම මේ exchange to USD කියලා තියෙනවා. ඉතින් මම මේක exchange කරන්න යන්නේ නැහැ. මෙන්න මේ ටික select කරගන්නවා. මෙන්න මේ විදිහට මම පළට යනවා. පළට ගිහලා ඔයගොල්ලන්ට පේනවා මගේ Tron තියෙනවා මෙන්න මේ කියන ප්‍රමාණය. ඉතින් මම මේක මෙන්න මේ විදිහට exchange to USD කියන එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ are you sure you want to exchange කියලා මම මේක okay කරගන්නවා. okay කරගෙන ඉවරලා මම මෙතන යනවා balance කියන එකට. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් balance කියන එකට ගිහිල්ලා exchange කරගන්න මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන්. මෙතන deposit කියන කරන්න තැන තියෙනවා. ඒ වගේම withdraw කියන option එක ක්ලික් කරගන්නවා. withdraw කියන option එක ක්ලික් කරගෙන මම මේක USDT sorry යාළුවනේ මේක අපි ඉස්සලාම desktop size දාගමු. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට මෙන්න මෙතන තියෙනවා USDT කියලා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක USDT ගන්නවා නම් favorite money වලට. ඒ වගේම මෙන්න මෙතන ගොඩක් option තියෙනවා ඔයගොල්ලන්ට. මෙන්න මෙතන තියෙනවා coin වර්ග ගොඩක්. ඉතින් ඔයගොල්ලන්ගේ mining වෙන coin එක ඔයගොල්ලන්ට තියෙන්නේ මෙතනින් select කරලා withdraw එකක් ගන්න. එහෙම නැත්නම් USDT වලට convert කරගෙන ඔයගොල්ලන්ට favorite money එකට USDT ගන්න පුළුවන්. ඉතින් මේ site එකේ වැඩ කරගෙන යන්නේ එහෙමයි. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් site එකේ site එක අලුත් නිසා පොඩ්ඩක් දිගටම වැඩ කරගෙන යන්න. මොකද site එක scam වෙන ඉස්සෙල්ලා අපිට withdrawal එකක් දාගන්න හැකියාවක් තිබ්බොත් මේක withdrawal එකක් දාගන්න පුළුවන්. මොකද අපිට මේකේ කාලයක් වැය කරන්න නැහැ. මේක auto mining වෙන වෙබ්සයිට් එකක්. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට පුළුවන් mining වෙන දාලා ඔයගොල්ලන්ගේ වැඩක් කරන්න. ඉතින් site එක අලුතින් ආපු නිසා තමයි ඔයගොල්ලන්ට මම review එක ගෙනාවේ. ඉතින් අද වීඩියෝ එකෙන් කියන්න තියෙන ඉතින් ඔයගොල්ලන්ට මේකේ link එක description එකෙන් ගන්න පුළුවන්. ඒක මට කියන්න අමතකුණා යාළුවනේ. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.